හලෝ කොහමද ඔයගොල්ලන්ට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලට මම මේකේ Binance එක ගැන තමයි කතා කරන්න යන්නේ. මෙන්න මේ ඔයාලට වීඩියෝ එක බලන්න ඇති මෙන්න මේ වීඩියෝ එක. ඉතින් Binance Learn and Earn එකේ ඉතින් ඒ වගේ ඒවා කරලා ඊට පස්සේ රිවෝඩ් ආපුවම අපි මොකද කරන්න ඕන කියලා තමයි අද කතා කරන්න යන්නේ. සහ ඔයාලට ඒ Learn and Earn quiz විතරක් නෙමෙයි අනිත් ඒ වගේ මේ වගේම දෙයක් තමයි කරන්න තියෙන්නේ. ඔයාලට බෝනස් රිවෝඩ් ආවම කරන්න ඕන මොකද්ද කියලා තමයි මම ඔයාලට අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. එහෙනම් අපිව තාමත් subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ගිහිල්ලා ක්ලික් කරන්න. ක්ලික් කරලා bell icon එක all කරලා තියාගන්න. එතකොට තමයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඉස්සෙල්ලාම ඕගොල්ලන්ට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි. එහෙනම් අද වීඩියෝ එකට යමු. හරි. ඉතින් Binance account එකට යන්න කලින් ඔයාලට පොඩි දෙයක් කියන්න තියෙනවා. ඉතින් ඔයාලගේ email එකට ඇවිල්ලා බලන්න Binance එකේ ඔයාලා register වෙන උන email එකට. එතකොට ඒ email එකේ මෙන්න මේ වගේ ඔයාලට voucher එකක් එහෙම මොකක් හරි ඔයාලට හම්බෙලා තියෙනවා නම් email එකෙත් මේ විදිහට ඔයාලට notification එකක් එනවා. හරිද? එතකොට මෙන්න මෙතන ගිහිල්ලා බලන්න මෙන්න මේ email එකට. ඉතින් මට මෙන්න මේ Rune කියන coin එකෙන් ඇවිල්ලා තියෙනවා reward එක. මම Learn and Earn එකෙන් ආපු reward එක තමයි මේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක අපි claim කරගත්තේ නැත්නම් reward center කියන එකට තමයි එන්නේ. claim කරගත්තේ නැත්නම් දවස් 14ක් ඇතුළත expire වෙනවා කියලා තියෙනවා. හරිද? ඉතින් මේ දවස් 14ක් ඇතුළත මේක claim කරගන්න කියලා තියෙනවා මේකේ reward center එකට ගිහිල්ලා. ඉතින් සමහර ඒවා දවස් 14න් මේ විදිහට expire වෙනවා. 14ක් ඇතුළත claim කරගත්තේ නැත්නම් සමහර ඒවා දවස් 7ක් වගේ ඇතුළත expire වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ reward එකක් ආව ගමන් ඔයාලගේ Binance account එකට ගිහිල්ලා මම ඔයාලට කරන විදිය පෙන්නන්නම්. දැන් ගිහිල්ලා ඒක redeem කරගන්න. මේවට කියන්නේ අපි claim කරනවා නෙමෙයි redeem කරගන්නවා කියලා. ඉතින් දැන් මම ඔයාලට Binance එකට ගිහින් පෙන්නන්නම්. ඉතින් මම මේ වීඩියෝ එක කරන්නේ ඔයගොල්ලන්ට සැරෙන් සැරේ ගොඩක් කට්ටිය අහනවා කොහොමද මේ රිවෝඩ් ආපුවම ක්ලේම් කරගන්නේ, කොහොමද රිවෝඩ් බලන්නේ, අනම්මනම් ප්‍රශ්න ගොඩක්. ඒක නිසා තමයි මම මේ පොඩි වීඩියෝ ඔයගොල්ලන්ට ගේන්නේ. ඉතින් හරි. දැන් ඔයාලා Binance account එකට ආපුවාමත් ඔයාලට මෙන්න මෙතන උඩින් notification එකේ මෙන්න මෙතන bell icon එකේ උඩින් පෙන්නනවා මේ විදියට notification ටිකක් තියෙනවා කියලා. අනිවාර්යෙන් ඔයාලා මේ විදියට ආවොත් ඔයාලා අනිවාර්යෙන් ඒවා ටික කියවලා බලන්න. ඔයාලා මේ වගේ වැඩ කරනවා නම්. ඉතින් මේ ඔයාලට සමහර විට බෝනස් ඇවිල්ලා තියෙන්න පුළුවන්, එක එක ඒවා ඇවිල්ලා තියෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේවා ඔයාලට මේවා ක්ලික් කරලා ගිහිල්ලා බලන්නත් පුළුවන්. මම දැන් ක්ලික් කරගන්න යන්නේ. මම මේක මාක් කරගන්නවා මේ විදියට. මම ඒවා කියවුවා කියලා. හරි. ඊට පස්සේ මම මේක තනින් බෑක් යනවා. බෑක් ගිහිල්ලා දැන් ඔයාලට මේ රිවෝඩ් ආපුවාම මෙන්න මෙතන තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරිද? මෙන්න මෙතන තමයි ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට reward center කියන එකට තමයි ඔයාලගේ reward ටික එන්නේ. ඉතින් ඒ වගේම තව මම අමතර කාරණයක් කියන්නම් ඔයාලට. මෙන්න මේ task center එකේ ඔයාලට එක එක tasks එනවා complete කරන්න කියලා. හරිද? ඉතින් ඒ වගේ එක එක tasks complete කරපුවම ඔයාලට තව reward ලබා ගන්න පුළුවන්. සමහර ඒවා trading fee එක විදියට කැපෙනවා. ඒ කියන්නේ trading fee එක කියන්නේ අපි මේකේ trade කරනවානේ. trade කරනකොට මේ Binance එකකින් trade කරන නිසා fee එකක් කපා ගන්නවා. පොඩිම පොඩි fee එකක්. ඒ fee එක අපේ සල්ලි වලින් කැපෙන්නේ නැතුව මෙන්න මේ අපිට හම්බෙන reward වලින් එහෙම නැත්නම් voucher වලින් කැපෙන විදියට අපිට බෝනස් හම්බෙනවා. එහෙම හම්බෙන ඒවාත් තියෙනවා. එහෙම නැත්නම් අපිට තව reward හම්බෙනවා. ඒවා අපිට කෙලින්ම withdraw කරගන්න පුළුවන්, trade කරන්න පුළුවන්, ඕන එකක් කරගන්න පුළුවන් විදියට දෙන ඒවාත් තියෙනවා. හරි. ඉතින් දැන් මම මෙන්න මෙතන reward center කියන එකට යනවා. ඉතින් එතනත් ඔයාලට notification එකක් ඇවිල්ලා තියෙනවා reward center එකේ. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට කහ පාටින් තියෙනවා නම් ඔයාලට මේක claim කරගන්න පුළුවන්. එහෙම නැත්නම් redeem කරගන්න පුළුවන්. අපි නම් Binance එකේ කියන්නේ මේක redeem කරගන්නවා කියලා. එතකොට මෙන්න මේ විදිහට මට Rune coin හම්බෙලා තියෙනවා. එතකොට මේ අනිත් ඒවා මම claim කරගත්ත ඒවා ඔයාලට බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් මේ trial fund එහෙම ආපුවම දවස් 7ක් ඇතුළත ඒවා expire වෙනවා. මට ඇතිගෙන දවස් 7ක් ඇතුළත. මේක නම් දවස් 14ක් ඇතුළත expire වෙන්නේ. එතකොට මෙන්න මේවා එහෙම ඔයාලා claim කරගන්න. ඒවා තමයි ඔයාලට freeම earn කරගන්න තියෙන chance එක. ඒවා ආපුවම අනිවාර්යෙන් claim කරගන්න. මම ඒක ගැනත් වීඩියෝ එකක් කරලා තියෙනවා ඔයාලට. එතකොට
දැන් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් redeem කියලා බටන් එකක් මෙන්න මෙතනින් ඒ වගේම මෙන්න මෙතන ඔයාලට දාලා තියෙනවා expire වෙන date එක මෙන්න මේ date එකට කලින් ඇවිල්ලා ඔයාලා expire මේක redeem කරගන්න ඕන. හරි. දැන් මම මෙන්න මේ විදිහට මෙතන මේ බටන් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ආයේ මෙතන redeem දෙනවා. හරි. ඊට පස්සේ ඔන්න successful කියලා වැටෙනවා. දැන් අපිට මෙන්න මෙතන කෙලින්ම අපේ wallet එකට යන්න පුළුවන් මේ බටන් එක ක්ලික් කරලා. හරි. කෙලින්ම spot එකට යන්නේ. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර් 1ක ප්‍රමාණයක් මට හම්බෙලා තියෙනවා. ඩොලර් 1ක value එකක් තියෙන rune coin තමයි මට හම්බෙලා තියෙන්නේ. sorry. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඒ වගේම ඔයාලා මේ ඉස්සෙල්ලා giveaway එකේ learn and earn එකේ ඔයාලා BTT coin quiz එක කරා නම් මම ඒක ගැන කියන්න කොහොමද ඒකේ ඔයාලට හම්බුනේ කියලා. හරි. ඔයාලා ඒ BTT quiz එක කරා නම් මෙන්න මෙතන wallet වලට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා earn කියලා එකක්. මේ තියෙන්නේ මෙන්න මෙතන earn කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න. මෙන්න මේ විදිහට ඒකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට BTTC කියන coin එක ඔයාලට හම්බෙලා තියෙනවා. මෙන්න මෙච්චර ප්‍රමාණයක් ඔයාලට හම්බෙලා තියෙනවා. ඒ වගේම මේක lock stake එකේ stake වෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අවුරුද්දකට මෙන්න මෙච්චර ප්‍රමාණයක් 100%ක ප්‍රමාණයක් ඔයාලට හම්බ වෙනවා අවුරුද්දකට. එතකොට මේ coin එක විතරක් ඔයාලට දවස් 150කට මේකේ lock වෙලා තියෙන ඔයාලට trade කරන්න මුකුත් කරන්න withdraw කරන්න බෑ. 150න් පස්සේ දවස් 150 ගියාට පස්සේ ඔයාලට withdraw කරන්න පුළුවන්. එතකොට දැන් මෙන්න මෙතන ඊතලයේ ක්ලික් කරගන්න මෙතන ඊතලයේ ක්ලික් කරගන්නකො. එතකොට ඔයාලට මේකේ දවස් 150ට දවස ගානේ ඔයාලට හම්බ වෙනවා මෙන්න මෙතන දාලා තියෙන මෙන්න මෙතන දාලා තියෙන ප්‍රමාණය දවස ගානේ ඔයාලට හම්බ වෙනවා මේ දවස් 150 යනකම්. ඉතින් ඕක තමයි දන්නේ නැති කට්ටියට මේක කොහොමද අපිට withdraw කරගන්න තියෙන්නේ, ඒ වගේම කොහොමද මේකේ වැඩේ වෙන්නේ කියලා දන්නේ නැති කට්ටියට ওই ටික තමයි මේකේ කියන්න තියෙන්නේ. හරි. ඒ වගේම මම මේකේ task center එකට ගිහිල්ලා තව පොඩි දෙයක් ඔයාලට කියන්න. හරි. දැන් ඒක අර මෙතන notification එක අයින් වුණා. දැන් මෙතන task center එකට යන්න. හරි. ඉතින් task center එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එක එක reward මේ tasks මේ complete කරන්න තියෙනවා. එතකොට එහෙම task complete කරාම මෙන්න මේ විදිහට ඔයාලට bonus එක දෙනවා කියලා තියෙනවා. එතකොට මේකේ BSDT 3ක් දෙනවා කියලා තියෙනවා. මේකේ BSDT 10ක voucher එකක් දෙනවා කියලා තියෙනවා. ඉතින් සමහර ඒවා trading fee එක විදිහට තමයි දෙන්නේ. ඉතින් සමහර ඒවා දෙනවා අපිට withdraw කරන්න උනත් withdraw කරලා bank එකකට උනත් ගන්න පුළුවන් විදිහට දෙනවා. ඉතින් ඒක ඉතින් ඔයාලා මෙන්න මෙතන rules කියලා තියෙනවා. view rules කියන එකේ ගිහිල්ලා ඔයාලා බලන්න ඕන. ඉතින් මේක කරගන්න විදිය තමයි එතනින් තියෙන්නේ. ඉතින් එන්න මේ විදියට කරොත් ඔයාලට මේවා ලබා ගන්න පුළුවන්. හරි. ඒ වගේම මෙන්න මෙතන reward center එකෙත් මම ඔයාලට කියන්න ඒකෙත් rules කියලා එකක් තියෙනවා. හරිද? ඉතින් ගොඩක් අය මේ මගෙන් ප්‍රශ්න අහන ඒවට තමයි මම මේ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට ගේන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පුංචි ඊතලයක් තියෙනවා මේ වවුචර් එකේ මෙන්න මෙතන පුංචි ඊතලයක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරාම ඔයාලට මෙන්න මේකේ විස්තර ටික තියෙනවා. ඉතින් මෙන්න මේකේ බැරි වෙලාවක් තිබ්බොත් trading fee එක විදියට අඩු වෙනවා කියලා ඒවා ඔයාලට withdraw කරගන්න බෑ. ඒවා trade කරද්දි තමයි අඩු වෙන්නේ. ඔයාලගේ මුදල කියන්නේ නැතුව ඒ වවුචර් එකකින් යන එකයි වෙන්නේ. ඉතින් මෙන්න මේකේ ඔයාලට දාලා තියෙනවා ඔයාලට හම්බෙලා තියෙන්නේ spot cash voucher එකක්. ඉතින් spot cash voucher එකක් ඊට පස්සේ ඊට පස්සේ ඔයාලට spot wallet එකට එනවා කියලා තියෙනවා. මේක redeem කරගත්තාම ඔය විදිහට මේකේ විස්තර ටික දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ spot එකට එන ඒවා ඔයාලට withdraw කරගන්න trading කරගන්න ඕන එකක් කරගන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.